ගොඩක් සතුටින් වෙනද Grapho YouTube channel එකත් එක්ක එකතු වෙනකොට හැම දෙනෙක්ම ඉතින් ඔන්න ගොඩක් කාලයකට පස්සේ කොහොමද Adobe Premiere software එක use කරලා smooth zoom in එකක් වගේ smooth zoom out එකක් create කරගන්න කියලා ඔන්න අද අපි වීඩියෝ එකක් ගෙනල්ලා ඉතින් මම හිතන්නේ මාස දෙකකට විතර කිට්ටු වෙනවා වීඩියෝ එකක් දාන්න නැතුව ඉඳලා ඒ අතරතුර community open වෙලා තිබ්බා YouTube update වෙලා තිබ්බා ඒ වගේම තව Windows ඒ වගේ දේවල් ගොඩක් ඒවා updates තිබ්බා මම දැන් මාසයක් විතර මම YouTube එක පැත්ත බලලා ගාගෙන ගොඩක් දේවල් වෙලා තිබ්බා YouTube එකේ ඉතින් ඒ දේවල් ඉස්සරහට අපි කතා කරමු live එකකින් මම හිතන් ඉන්නවා subscriber 200 achieve කරපුවම live එකකින් set වෙන්න. ඉතින් කතා කර කර ඉතින් ගොඩක් ඇති මොකද අපි වීඩියෝ එකක් ගෙනාවේ නැහැ මාස දෙකකටත් වැඩිය. ඉතින් කතා කරගෙන හොඳටම ඇති වීඩියෝ එකක් ගන්නතුව යමු අද ටියුටෝරියල් එකට. right ඉතින් මම Premiere software කරන project එකක් open කරගෙන තියෙනවා මම මෙතෙන් ඔයගලන්ට පළයට demonstrate කරන්න ඕන නිසා මම මේ විදිහට project එකක් open කරගෙන තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇති right මම මෙන්න මේ project එකට තමයි දැන් මම smooth zoom in out එක දාලා මම පෙන්නන්නම් alright මම මෙන්න මේ විදිහට මම photo එකක් sample විදිහට image එකක් add කරගන්න right මම මෙන්න මේක අපේ හදාගෙන මම මෙන්න මේක resize කරගන්න මේ විදිහට right ඊට පස්සේ effect control වලට ගියා අපේ scale එක හදන්න ඕනේ මම මෙන්න මේ විදිහට right මේක scale එක එතකොට 150යි right මේක තමයි scale එක දැන් හරි අපේ ඊට පස්සේ ගන්න තියෙනවා effect control වලට එන්න ඕනේ effect control නැත්නම් අපිට ගන්න තියෙනවා window වලට ගිහලා effect controls කියන එකට මෙතන ටික් එක දීලා තියන්න right ඊට පස්සේ මම මේක තාපොඩ්ඩක් මෙන්න මේ විදිහට ලොකු කරගන්න right ඊට පස්සේ අපේ වීඩියෝ එකේ මේජ් එක මම මෙන්න මේ හරියට විතර අපේ ප්ලේට් එක අරගෙන ඊට පස්සේ මම මෙතන පොසිෂන් කියන එකටයි ස්කේල් කියන එකටයි මම මෙන්න විදිහට ඩ්‍රොප් ඩවුන් එකක් දා ගන්නවා රයිට් ඊට පස්සේ මම මෙතනදී shift key එකත් එක්ක forward arrow key එක මෙන්න මේ විදිහට හතර පාරක් දෙනවා 1යි 2යි 3යි 4යි රයිට් හතරක් දීලා මම මෙන්න මේ විදිහට අපේ ස්කේල් එක මම මේ විදිහට වැඩි කරගන්නවා ඒ වගේම පොසිෂන් එකත් මම මෙන්න මේ විදිහට වෙනස් කරගන්නවා අපේ මෙන්න මේ සිසින් කිඩ් මිරාජ් එකේ ඉන්න අපේ බේස් ඉන්ගේ කැරක්ටර් එක highlight වෙන්න right alright ඊට පස්සේ මම කරන්නේ මේ effect control tab එක වල මෙතන effect control කියන දේ ඩබල් ක්ලික් කරන මෙන්න මේ විදිහට අපේ monitor එක මේ effect control monitor එක lock කරගන්න right ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ drop down හතර මම select කරගෙන right click කරනවා right click කරලා temporal වල බලන්න පුළුවන් is in එක මම මෙතන is in එකක් දෙනවා ඊට පස්සේ ආපහු එකටම ගිහලා is out එකකුත් මෙන්න මේ විදිහටම දෙනවා right is out එක දුන්නා පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙතන position වලට ආව පස්සේ මේ විදිහට drop down එක බලන්න පුළුවන් මම මේ drop down එක උඩ එක සැරයක් මෙන්න මේ විදිහට press කරනවා ඊට පස්සේ මෙන්න මේ විදිහට pen tool එකක් වගේ බලන්න පුළුවන් Photoshop එකේ තියෙන ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ dot එක උඩ click කරගෙන මෙන්න මේක මෙන්න මේ විදිහට මේ dot එක drag කරගෙන යනවා right මේ විදිහට ඊට පස්සේ මෙතන scale කියන ගාව තියෙන drop down එක මම මෙන්න මේ විදිහට දෙනවා ඊට පස්සේ මම මෙන්න මේ keyframe එක උඩ එක සැරයක් press කරලා මෙන්න මේක මෙන්න මේ විදිහට මම හදා ගන්නවා right ඊට පස්සේ මම මෙන්න මේ විදිහට double tap කරලා ආපහු අයින් කරනවා මම මේ විදිහට play කරනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන විදියට zoom in එකක් ආව අපිට මම ආපහු play කරන්න මෙන්න මේ විදියට ගොඩක් ලස්සන විදියට zoom in එකක් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ alright අපි zoom in එකක් ඒ විදියට හදාගත්තා අපි දැන් කොහොමද smoothව zoom out එකකුත් ගන්න කියලා තමයි කතා කරලා ඉන්නේ ඒකට ඇවිල්ලා ඔයගොල්ලෝ ගන්න තියෙන මෙතන add keyframe එකක් දා ගන්න ඕනේ මම මෙන්න මේ විදියට මෙතන තියෙන keyframe icon එකට එක සැරයක් press කරනවා ඊට පස්සේ scale එක ආව තියෙන keyframe එකත් මම මෙන්න මේ විදියට select කරනවා ඊට පස්සේ මම effect control panel එක ආපහු lock කරගෙන shift එකත් එක්ක keys හතරක් යනවා 2යි 3යි 4යි හතරක් ඇවිල්ලා මම මෙතන ඕන මම reset parameter එක මම මෙන්න මේ විදියට reset parameter එක දෙනවා ඒ වගේම අපේ scale එකත් reset එක දීලා මෙතන 150 කරගන්න 150 තිබ්බේ right මෙතන නැත්තම් reset
key එක press කරාන් පස්සේ ඕගොල්ලෝ කෙලිම reset වෙනවා. මම මෙතන scale එක මගේ පොඩි case එකක් ගියා I think මෙතන නිසා ඊට පස්සේ මම මෙන්න මේක මේ විදියට මම කරනකොට බලන්න zoom in එකක් ආව smooth විදියට එයාගේ මේ smooth zoom out එක උත් කරන්න බලා ගන්න පුළුවන් right ඊට පස්සේ මම ඔයගොල්ලන්ට තව දෙයක් කියලා දෙන්න මෙතන අපේ මේ keyframes ටික බලන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට ඉතින් මේ keyframes ටික කොහොමද preset එකක් විදියට save කරගන්නේ කියලා මම දැන් අද ඔයගොල්ලන්ට කියලා දෙනවා ඉතින් මොකද එතකොට ඔයගොල්ලන්ට හැමදෙස්සෙම එක හදා දින්න ඕනේ නැහැ keyframe එක තියෙනවා speed එක හැදුවා ඔයගොල්ලන්ට ගන්න විතරයි තියෙන්නේ drag and drop කළා ඉතින් මම මෙතන ඔයගොල්ලෝ බලන්න මෙතන motion වල මේ විදිහට double tap කරන් පස්සේ ඔයගොල්ලෝ right click කරාම බලන්න rename වලට save preset කියලා මම ඉතින් save preset කියන එකට එක සැරයක් press කරනවා ඊට පස්සේ බලන්න මෙන්න මේ විදිහට පොඩි window එකක් එනවා මේකේ තියෙනවා motion preset කියලා ඉතින් මෙතන අපි zoom in zoom out preset make by me කියලා මම මේ විදිහට save කරනවා ඕකේ එකක් දෙනවා right ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ preset එක දැන් ගන්නෙ කොහොමද ගන්න තියෙනවා ආය යන්න වාගේ effect වලට effect panel එක නැත්තම් ඔන්න ගන්න තියෙන window වල යන window වල ගිහලා effect කියන එකට එක සැරයක් press කරා right ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් preset වල ඔයගොල්ලන්ට බලන්න පුළුවන් zoom in zoom out preset make by me කියලා ඉතින් මම මේ කලින් test කරන්න හදපු එක ඊට පස්සේ මෙන්න මේක drag කරගෙන යලා අපිට drag and drop කරන්න විතරයි තියෙන්නේ එතකොට අපේ වැඩේ ගන්න ඕන මම මෙතනට මේකම දාගන්නම්කෝ ඒක දාලා මේක ස්කේල් එක විදිහට මම මේක හදාගෙන ඒක මෙතනට දාලා එකත් 150යි right මම යනවා effect වලට ගිහලා මේක drag කරගෙන ආවිල්ලා මේකට අතාරිනවා drag and drop කරනවා මෙන්න මේ විදිහට right මම මෙන්න මේ විදිහට මේක play කරන්න ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඇති අපේ preset එක ගන්නට set වෙනවා අපිට මේක preset එකද save කරගන්න එක නම් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් right ඉතින් අද වීඩියෝ එකෙන් අපි ගොඩක් දේවල් කතා කරලා කොහමද smooth zoom in zoom out එක create කරගන්න ඒ වගේම අපි create කරගන්න දේවල් කොහොමද preset එකක් විදිහට save කරගන්න කියලා අද වීඩියෝ එකෙන් කතා කරා ඉතින් ගොඩක් දේවල් වීඩියෝ එකෙන් කතා කරලා ඉස්සරහට මේ වගේ දේවල් ගොඩක් අපි කතා කරනවා ඉතින් වීඩියෝ එකට කලින් ඔයාලම like එකක් දාන්න යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම वीडियो को share करना सब्सक्राइब करना तन दाम पास सब्सक्राइब बटन प्रेस कर ले ई डायरेक्ट बेल नोटिफिकेशन प्रेस करना आमत करන්න බා එනදී මම අදට සයින් අවුට් කරනවා ඔයාලා හැම දෙයකටම සුබ දවසක් ඊළඟ ටියුටෝරියල් එකෙන් සෙට් වෙමු